ඉතින් අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Excel වල මොන හරි සෙල් එකක තියෙන හිතන්නකෝ සෙල් එකට ඔයා ටයිප් කරන්න දෙනවා. හරිද? ටයිප් කරන්ති 20ත් 40ත් අතර විතරයි ටයිප් කරන්න ඕනේ. 50 ටයිප් කරොත් එහෙම එරර් එකක් එන්න ඕනේ. 20 ටයිප් කරොත් 20 නෙමෙයි සාමාන්‍ය 10 ටයිප් කරොත් එරර් එකක් එන්න ඕනේ. හරි. ඉතින් කොහොමද මේ විදියට සෙල් එක වැඩියෙන් හරි අඩුවෙන් හරි ටයිප් කරද්දී එරර් එකක් එන විදියට හදන්නේ? ඒ එරර් එක කස්ටමයිස් කරගන්න කොහොමද? ඒක තමයි මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඉතින් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා පාරක් දීලා සපෝට් එකක් දෙන්න. YouTube එකත් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් Facebook එකේ TikTok එකේ ඒවත් අනිවාර්යෙන් ඒ දේවල් ටික කරන්න. ඉතින් අපි යමු කෙලින්ම learn with KD folder එකට. ඒකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙවි මෙන්න මේ වගේ Excel කියලා folder එකක් මගේ තියෙනවා. ඉතින් ඕගලන්ටත් පුළුවන් හදාගන්න. ඒක ඇතුලේ මම හදාගන්න right click කරලා new ගිහිල්ලා Excel worksheet එකක් එහෙම නැත්නම් workbook එකක් EX02 කියලා. හරි. ඉතින් EX02 කියන එක හදාගෙන මම මේක open කරගන්නවා Microsoft 365 version එකෙන්. ඊළඟට හිතන්න මම simple දෙයක් කරන්න යන්නේ. ඒ තමයි මෙතන මම type කරනවා 20ත් හිතන්නකෝ අපි 20ත් නෙමෙයි බිඳුවත් 20ත් අතර කට්ටිය ඉන්න මෙතන කියලා. හරිද? එතකොට මම මෙතන type කරනවා මෙතන ඉන්න පුළුවන් 20ත් 40ත් අතර කට්ටිය විතරයි කියලා. හරි 20ත් 40ත් අතර කට්ටිය විතරයි කියලා. හරි. එතන මෙතන 20 එකතු වෙනවා. 20 ඒ කියන්නේ 20 ඇතුළුව 39 වෙනකන්. හරිද? 20ත් 40ත් අතරනේ. නෑ 20ත් 40ත් අතර කියව මම කියන්නම් මෙතන නිකන් 10 ඒ කියන්නේ 21ත් 39යි 21 39 කියන සංඛ්‍යා දෙක තමයි වැඩිම සහ අඩුම යන්න පුළුවන්. මෙතන 1 සහ 19 තමයි වැඩිම සහ අඩුම යන්න පුළුවන් සංඛ්‍යා දෙක කියලා නිකන් හිතමු. හරි මම එහෙම කියලා හිතන්නම්කෝ. හරි. එතකොට මම මෙතන නිකන් ටයිප් කරගන්න මෙන්න මේ වගේ කියන්නේ ටයිප් නෙමෙයි බෝඩ් එකක් ඇප්ලයි කරගන්නවා ළමයි. මෙන්න මේ විදිහට all borders දීලා මෙතනත් all borders දෙමු. ඒක ඉතින් එකපාර දෙන්න තිබ්බා. හරි. කොහොම හරි කමන්නේ නැහැ. හිතන්න ඔයාලට මෙන්න මේ රේන්ජ් එකට ඇඩ් වෙන්න ඕනේ 0.27 අතර සංඛ්‍යාව විතරයි. ඉතින් ওই රේන්ජ් එක මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් data කියන එකට ගිහිල්ලා මෙන්න මේකේ තියෙනවා ළමයි data validation කියලා එකක්. ඒකේ data validation ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකේ whole number ද decimal ද කියලා දෙන්න පුළුවන්. decimal කියලා කියන්නේ දශම සංඛ්‍යා, whole number කියලා කියන්නේ ඉතින් පූර්ණ සංඛ්‍යා. ඉතින් whole number කියන එක දීලා ඊට පස්සේ between ද නැත්නම් not between ද කින්ද මන්ද කියලා දෙන්න පුළුවන්. මම between දෙන්නම්. between minimum value එක වෙන්නේ සාමාන්‍යයෙන් ඔතනදී එක කියන එක මෙතනදී එක වෙන්න ඕනේ නේ. හරිද? maximum value එක වෙන්න පුළුවන් 19 කියන එක. කියන්නේ බිංදුව හරි 20යි ටයිප් කරොත් එහෙනම් වැරදි කියන කියලා තමයි කියන්නේ. ඔන්න ඕකේ කරා. දැන් හිතන්න ඔයා නිකන් එක කියලා ටයිප් කරා කියලා. ටයිප් වුණා නේද? හරි. එතකොට බිංදුව කියලා ටයිප් කරොත් එහෙම දැක්කද? ඔන්න ඔයාට error එකක් එනවා. හරි. ඔයා 20 කියලා ටයිප් කරොත් එහෙම ඒත් ඔයාට error එකක් එනවා. හැබැයි ඔයා 19 කියලා ටයිප් කරොත් එහෙම ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ඔයා නිකන් බලන්න මෙතන අකුරක් ටයිප් කරලා එන්ටර් කරන්න ඒත් ඔයාට එන්ටර් කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ වැලිඩේෂන් එක හරියටම වෙනවා. ඉතින් ළමයි මේකට කියන්නේ data validation කියලා. ඉතින් මහා ලොකු කතන්දරයක් නැහැ. එකම දේ data validate කරන්න අපි පාවිච්චි කරන්න පුළුවන් කතාවක්. හරි. හැබැයි දැන් මෙන්න මෙතන add කරපු data validation එක තව චුට්ටක් අපි modify කරමු. මේ ටික මුලින්ම select කරලා ඊට පස්සේ මේ data validation වලට ගිහිල්ලා මේකේ input message එකක් වර දෙන්න පුළුවන්. උදාහරණයක් විදියට enter your age හරි මොකක් හරි කියලා. හරි අපි නිකන් දෙමුකෝ enter your age කියලා. හරි. ඊට පස්සේ okay කරන්න. okay කරාට පස්සේ ඔයාලා පේනවා ඉතින් මෙතන click කරද්දී දැක්කද මේ පොඩි ටිප් එකක් පෙන්වන්න. නැත්නම් hint එකක් කියලා අපි කියනවා. ඉතින් මේ අදාළ තැනක අනිත් ඒවාට click කරා කියලා පෙන්වන්නේ නැහනේ. එතකොට input එකේදී මොකද වෙන්නේ? when you press the cell ඔයාලට බලා ගන්න පුළුවන් enter your age කියලා message එකක්. හරි. ඉතින් ඒකත් එක්කම මේ ටික ආයෙ select කරලා data validation වල data validation කියන එකට යනවා. ගිහිල්ලා මේකේ error alert එක you have to type between 0 to 20. මං කියන්නම් the minimum value should be 1 and the maximum value should be 19. ඔන්න මම ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ දැන් ඔන්න මම බලන්න එක ටයිප් කරාට පස්සේ එක ටයිප් වුණා. වෙ බිංදුව කියලා ටයිප් කරාට පස්සේ දැන් මට එන්නේ කලින් වගේ නිකම්ම නිකන් error එකක් නෙමෙයි. You have to type between 0 to 20 then blah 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 blah. හරි. ඒක ටයිප් කරලා බලන්න පුළුවන්. but ඔයා ආයේ පිස්සුවක් කෙලියොත් එහෙම ආර එන්නේ ඒකම තමයි. හරි. ඉතින් ඔයාට ඒ වගේම මෙතනත් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන කරන්න හැටි කියලා දෙන්නේ නැහැ. මේක හදලා තියෙන ඔයාට බාරයි ඒක කොහොමද කරන්න කියලා. ඉතින් තව ගත්තොත් එහෙම data validations වල පුළුවන් ඔයාට data validation ගිහිල්ලා මෙන්න මේකේ තියෙන stop එක warning දීලා බලන්න. හරිද? ඒ කියන්නේ error එකක් විදියට නෙමෙයි warning එකක් විදියට දෙන්න. එතකොට ඔයාලා බලන්න බිඳුවට ටයිප් කරොත් එහෙම දැන් යාට එන්නේ warning එකක් විදියට. ඉතින් අර sound එක සහ හැමදාම වෙනස් වෙනවා. ඔයාට yes ද no ද කින්ද මන්ද කියලා අයි buttons ටිකක් add වෙනවා.
ඒවා yes කරොත් එහෙම ඒක type කරන්න දෙනවා. එතකොට දැන් error එකක් නෙමෙයි. ඒකින්ද ඒක type කරන්න දුන්නා. එකම දේ මොකද්ද? warning එකක්. ඉතින් ඔන්න ඕක තමයි differences. එතකොට error එකකදී ඔයාලට type කරන්න දෙන්නේ නැහැ. retry කරත් කොච්චර ඒ කතන්දරේ කරන්න හදුවත් ඔයාලට කරන්න දෙන්නේ නැහැ. හැබැයි warning එකදී ඔයාලට කරන්න දෙනවා. ඔයා yes එබ්බුවොත් ඉතින් එතකොට නිකන් හිතන්න ඔයාගේ job එකේ හරි ඔයාගේ office එකේ හරි නැත්නම් ඔයාගේ business එකේ හරි මොනවා හරි application එකක් හදද්දී මේ දෙක කොච්චර value එකක් තියෙනවාද කියලා. ඉතින් මොකද අපේ කට්ටියට කොච්චර කරන්න එපා කිව්වොත් බං ඒකම කරනවා. ඉතින් ඊළඟ ලොකුම ප්‍රශ්නේ තමයි ඊළඟට මම ඔයගලන්ට කියනවා කොහොමද මේ අපි type කරන අකුරක් capitalize කරන්න කියලා. මොකද අපේ අයියලා අක්කලාට කිව්වට තේරෙන්නේ නැහැ. ගහන එක simple ගහනම එක්ක ඔක්කොම capital ගහන මොකක් හරි කියලා මලක් කරනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න වලට උත්තර අනිවාර්යෙන් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාලා like එකක් දාලා share කරලා දීලා පුළුවන් තරම් ඉක්මනින් මෙහෙමම YouTube එකේ subscribers ප්‍රමාණය සහ සියලුම දේවල්. ඒ කියන්නේ subscribe විතරක් මට වැඩක් වෙන්නේ නැහැ. සියලුම දේවල් උපරිම කරන්න පුළුවන් ප්‍රමාණයට යන්න අනිවාර්යෙන් ඕගලන්ට පුළුවන්. උපරිම support එක මම දෙනවා. ඕගලන්ගේ business එක වේවා, office එකේ තියෙන වැඩ වේවා හැම දෙයක්ම හරියට flow එකට හදාගන්න. එහෙනම් හැමෝටම good luck. bye. post එක පොඩ්ඩක් කතන්දරේ චුට්ටක් පරක්කු වෙයි. මොකද post එකට තව දේවල් මට extract කරගන්න දෙයක් තියෙනවා. ඒ කියන්නේ මට දේවල් ඉගෙන ගන්න තියෙනවා post එකත් එක්ක. ඉතින් හරියට වැඩක් කරන්න එපා. ඉතින් ඒකින්ද චුට්ටක් ඉවසන් ඉන්න. post එකට හදිස්සෙන්න එපා. ඕනම දෙයකට පොඩි ඉවසීම හදාගන්න. හරි. දෙන්න නැතුව නෙමෙයි දෙනවා. ඉවසීම හදාගන්න. එහෙනම් හැමෝටම good luck.